උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන ඔබගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මිද ලැබුණු තවත් උණුසුම් පුවතක්. පොහොල් ප්‍රශ්නය ගැන කතා නොකර ගමට එන්න පායයි ගම්වාසීන් විරෝධතාවයක යෙදීම නිසා අමාත්‍ය සීබී රත්නායක මහතා ඊයේ නුවරළියේ මීපලමාර ප්‍රදේශයේ පැවති උත්සවයකට සහභාගී නොවි අපසෝ හැරී ගොස් තිබේ. අමාත්‍යවරයා උත්සවයට සහභාගී වන මාර්ගයේ ජනතාව විරෝධතා පෝරු රැගෙන විරෝධතාවයේ යෙදී සිට ඇත. එහෙතුයි අමාත්‍යවරයා එම උත්සවයට නොගොස් නුවරළිය ප්‍රදේශයේදී මාධ්‍ය අමාත්‍යවින් මෙසේ ක්‍රියා සිට ඇත. උපුටා ගැනීම අතවශ්‍ය භාණ්ඩ මිල පාලනය කරන්න ගියම ඒතුලින් නරමශ්‍ය භාණ්ඩයක් මව අපාන්න උත්සාහ කරා. භාණ්ඩවල බත් අඩු කරලා ඕනි කෙනෙක්ට ගේන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. එතකොට භාණ්ඩ මිල අඩු කරගන්න පුළුවන්. පොහොර උද්ඝෝෂණයේ කාලානුරූපීව ජනතාවට දැනු දෙයක් කියලා අපිට තේරෙනවා. වස විස නැති ආහාර ලබා දෙන්න අපි ප්‍රබල උත්සාහයක නිරත වෙනවා. මේ වරිට රජරට ගොවීන් කුඹුරු අස්වද්දන්න පටන්ගෙන තියෙනවා. විපක්ෂය උත්සාහ කරනවා මේ තුලින් නැගී සිටීමකට. නුවරඑළිය ප්‍රදේශයේ පැවති උද්ඝෝෂණයේ පිටුපස ඉන්නේ කවුද? සමුල ජන බලවේගයේ සංවිධායකයයි කියාගන්නා පුද්ගලයෙකු සහ ජනතා විමුක්ති පෙරමුණේ පිරිසක් නේද? පාකිස්තාන රජයේ වැඩලා තිනකොට ඉම්රාන් ඛාන් මොකද කරේ? ලෝකයේ ඉහළ ඉල්ලුමක් තියෙන ආයෝජකයෙක් ගෙනල්ලා ඒ සඳහා පාකිස්තාන ආර්ථිකය විවෘත කළා. එළපෙරේ නිෂ්පාදන සිදු කරන තැනක් බවට පත් කරා. ඒක විකිණීමක් නෙවෙයිනේ. අපිටත් ඕනි 21 වන සියවසට ගැලපෙන පරිදි ආයෝජකීන්ට ආර්ථිකය විවෘත කළා රටේ ආර්ථිකය ගොඩ ගන්න. අපිට 69 ලක්ෂයක් ඡන්දය දුන්නා. විපක්ෂයට 50 ලක්ෂයක් දුන්නා. ඒ අතරින් 50 දහසක් පමණ කතා කළා කියලා ඔවුන්ගේ නැගී සිටීමක් අපිට පේන්නේ නැහැ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.